අයිබෝන් අපි HTML CSS වලින් වෙබ්සයිට් එකක් ඩිසයින් කරනකොට වෙබ් පේජ් ලේඅවුට් එක රේන්ජ් කරගන්න පාවිච්චි කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. ඒ තමයි CSS Flexbox සහ CSS Grid. අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ CSS Flexbox ගැන. මීට කලින් අපේ channel එකේ responsive web design tutorial එක යටතේ CSS Flexbox ගැන කතා කරත් අපිට ඒ තරම් ගැඹුරට අපි මේ ගැන cover කරේ නැහැ. නමුත් මේ වීඩියෝ එකේ CSS Flexbox ගැන ඔයගොල්ලෝ දැනගන්න අවශ්‍ය හැම දෙයක්ම වගේ cover කරන්න බලාපොරොත්තු වෙනවා. මම මේ lesson එකට අවශ්‍ය ගොඩක් දේවල් බලාගත්තේ CSS Tricks කියන වෙබ්සයිට් එකේ තියෙන මේ ආටිකල් එකෙන්. මම මේකේ link එක මේ වීඩියෝ එකට පහලින් දාන්නම් ඔයගොල්ලන්ටත් බලා ගන්න පුළුවන් වෙන්න. CSS Flexbox වලට කලින් අපි වෙබ් පේජ් එකක elements arrange කරගන්න පාවිච්චි කරේ float left, float right සහ clear fix වගේ ක්‍රම. නමුත් ඒකේ ගොඩක් අඩුපාඩු තියෙනවා. හැබැයි Flexbox හඳුන්වලා දුන්නාට පස්සේ අපිට වඩා ලේසියෙන් වෙබ් පේජ් එකක layout එක arrange කරගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. අපි මේ වීඩියෝ එකේදී Flexbox ගැන තේරුම් කරන්න div elements පාවිච්චි කරනවා. එතකොට මේ ප්‍රධාන div element එකට එහෙමත් නැත්නම් parent div element එකට අපි container කියන නම පාවිච්චි කරනවා. එහෙම නැත්නම් container කියලා class එකක් apply කරනවා. ඊට පස්සේ ඒකේ ඇතුලේ එන child elements වලට අපි items කියලා කියනවා. මුලින්ම බලන්න යන්නේ container එකට අදාළ CSS properties ගැන. මම VS Code open කරන් ඉන්නවා. මේ තියෙන අපේ project folder එක. ඒකේ නම Flexbox. ඒක ඇතුලේ මම create කරගන්නම් index.html කියලා HTML file එකක්. ඊට පස්සේ අපි තව create කරගමු style.css කියලා CSS file එක. දැන් මම මේක පොඩ්ඩක් zoom out කරන්නම් ඔයගලන්ට පැහැදිලිව පේන්න. හරි. එතකොට HTML file එකේ මම basic HTML structure එකක් දාගන්නම්. අපි ඒකේ title එක දෙමු Flexbox කියලා. ඊට පස්සේ අපි CSS file එක link කරගමු මෙතන. ඒකේ නම style.css. ඊට පස්සේ අපි මේ body එක ඇතුලේ create කරගමු මුලින්ම div element එකක්. අපි ඒකට දෙමු class එකක් container කියලා. ඊට පස්සේ ඒක ඇතුලේ අපි create කරගමු div elements කිහිපයක්. අපි ඒවට දෙමු class එකක් item කියලා. එතකොට අපි create කරගමු items එහෙම නැත්නම් elements 15ක් විතර. මම ඒක ඇතුලේ දෙන්නම්. ඒකේ ටෙක්ස්ට් එකට අපි දෙමු 1 2 3 4 කියලා. ඒතර මේ අපි පාවිච්චි කරන්නේ Emmet කියලා කෙටි ක්‍රමයක්. අපිට HTML ලේසියෙන් ලියන්න පුළුවන් වෙන අපේ ටියුටෝරියල් එකක් තියෙනවා Emmet ගැන. ඔයගලන්ට බලන්න පුළුවන්. දැන් මම මෙතන ටැබ් එක ප්‍රෙස් කරාම ඔටෝමැටිකලි ක්‍රියේට් වෙනවා div elements 15ක් මේ item කියලා class එකක් එක්ක. ඒතර මම මේක save කරනකොට දකුණු පැත්තේ මෙතන browser එකේ ඒක refresh වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි යමු CSS file එකට. එතකොට මම මේක zoom in කරගන්නම් ටිකක්. මුලින්ම අපි CSS reset කියන එක apply කරගමු. ඒ කියන්නේ margin 0, padding 0, ඒකම box sizing, border box කියන මේ style එක අපි දාගමු. එතකොට මේ asterisk එක කියන්නේ ඔක්කොම elements වලට ඒක apply වෙනවා. ඔයගලන්ට පේනවා මම මේක save කරාම මෙතන තියෙන margins ටික නැති වුණා. මම මේ HTML page එක පොඩ්ඩක් zoom in කරගන්නම් browser එකේ. හරි. අපි මේ elements වලට එහෙම නැත්නම් මේ items වලට apply කරගමු background color එකක්. මම කියන්නම් light blue කියලා. එතකොට ඊට පස්සේ අපි ඒකට දාගමු padding එකක්. මම කියන්නම් 2 rems කියලා. ඊළඟට අපි මේවට border එකක් දාගමු. අපි කියමු 1px solid blue කියලා. හරි. දැන් ඔයගලන්ට පේනවා මේ items වලට border එකක් ආවා. තර මුලින්ම HTML element එකක් CSS Flexbox එකක් කරන්න අපි apply කරන්න ඕනේ display flex කියන property එක. ඒතර අපේ container කියන class එකක් තියෙන div එක තමයි අපේ parent element එක. ඒක අරගෙන අපි container display flex මේක දැන් save කරපු ගමන් ඔයගලන්ට බලන්න පුළුවන් දකුණු පැත්තෙන් මේ අපේ items ටික display වෙන ආකාරය වෙනස් වුණා. එතකොට දැන් මේක Flexbox එකක්. මම මේකේ font size එක පොඩ්ඩක් වැඩි කරන්නම්. items වල අපි කියමු 1.5 em කියලා. හරි. දැන් ඔයගලන්ට පේනවා මෙතන අපි display flex කියලා දීපු ගමන් මේ items ටික ඔක්කොම horizontal ආකාරයට arrange වුණා. එතකොට ඊළඟට අපි ඉගෙන ගන්න යන property එක තමයි flex direction කියන property එක. ඒකෙන් අපිට options තියෙන හතරක්. row, row reverse, column, column reverse. ඔයගලන්ට මේ images වලින් idea එකක් ගන්න පුළුවන් ලේසියෙන්ම. එතකොට default value එක තමයි row. ඊළඟට අපි බැලුවොත් අනිත් ඒවා එකක් දෙකක් try කරලා flex direction අපිට දෙන්න පුළුවන් row reverse. එතකොට row reverse දුන්නාම අපට පේනවා
මේ අයිටම් එක එන ඕඩර් එක වෙනස් වෙලා තියෙනවා පළවෙනි එක අගට ගිහිලා ඒ වගේම අන්තිම එක මුලට ඇවිල්ලා තියෙනවා අනිත් එක තමයි කොලම් අපි මේක වෙනස් කරමු කොලම් වලට එතකොට එක ඕඩර් එක එනවා එහෙම නැත්නම් vertical ආකාරයට එනවා අනිත් එක තමයි කොලම් රිවර්ස් එක සේව් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අන්තිම එක උඩට ඇවිල්ලා තියෙනවා දැන් මම මේක අයින් කරන්නම් එතකොට අපේ එක්සාම්පල්ස් වලට මෙහෙම තියෙන එක අපිට ලේසි ඊළඟට අපි ඉගෙන ගන්න යන property එක තමයි flex wrap කියන property එක. දැන් ඔයගලන්ට පේනවා අපේ මේ items ටික screen එකකින් එළියට යනවා. මොකද මේකේ ඉඩ මදි හින්දා. ඒතකොට අපි flex wrap කියන property එක apply කරොත් wrap කියලා. ඒතකොට default value එක තමයි no wrap. ඒතකොට wrap කියන එක apply කරාම ඔයාලට පේනවා අපේ එළියට ගිය items ටික එකින් එකක් යට එකක් ඇවිල්ලා තියෙනවා. ස්ක්‍රීන් එකේ ඉඩ මදි නම් ඒක පහළට එනවා. ඊළඟට අපි ඉගෙන ගන්න දේ තමයි justify content කියන property එක. ඒකේ තියෙනවා options 6ක්. මේක ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන property එකක්. ඒකින්ද ඔයගලන්ට මේක මතක තියාගන්න එක සහ තේරුම් ගන්න එක ගොඩක් වැදගත්. default value එක flex start කියන එක. මේක මම demonstrate කරන්න අපේ මේ Flexbox එකේ තියෙන items ගාන මම පොඩ්ඩක් අඩු කරගන්නම්. අපි ඒක 5ක් විතර දාගමු. මම මේ ටික දැනට කමෙන්ට් කරන්නම්. ඒකට දැන් items 5යි තියෙන්නේ. දැන් අපි මේ justify content කියන එකේ properties එකින් එක අරන් බලමු. ඒතර default value එක අපි ගෝ flex start කියලා. ඊළඟට අපිට දෙන්න පුළුවන් flex end කියලා. ඒතර ඔයාලට පේනවා ඒක save කරාම ඔක්කොම items ටික දකුණු පැත්තට යනවා. ඊළඟට අපිට පාවිච්චි කරන්න පුළුවන් center කියන එක. ඒතර ඔයාලට පේනවා ඔක්කොම items ටික මැදට ආවා. ඊට පස්සේ ඊට අමතරව තියෙනවා space between. ඒතර හැම එකක්ම ඈත් වෙනවා evenly ඔයාලට පේනවා. දෙපැත්තේ ඉඩ නැතුව. එහෙම නැත්නම් අපිට දෙන්න පුළුවන් space around. ඉතින් මෙන්න මේ වගේ ප්‍රධාන properties තියෙනවා 6ක්. ඊළඟට බලන්න යන්නේ align items කියන property එක. අපි යමු අපේ page එකට එහෙම නැත්නම් example එකට. ඒතර align items කියන එක apply වෙන්න මේ main content එකට height එකක් අපි දීලා තියෙන්න ඕනේ. ඒතර අපි ඒකේ height එක දෙමු. මම කියන්නම් 150ක් කියලා viewport එකේ height එකෙන්. අපි ඒකට background color එකක් දෙමු. අපේ content එකට අපි කියමු light grey කියලා. හරි. දැන් ඔයාලට පේනවා මේ background color එකක් තියෙනවා. එතකොට ඔයාලට පේනවා අපේ container එකේ තියෙන height එකට adjust වෙන automatically items වල තියෙන height එක. එතකොට අපි දුන්නොත් align items කියලා. align items අපි දුන්නොත් flex end කියලා. මොකද වෙන්නේ බලන්න. අර stretch වෙලා තිබ්බ items එක අපේ container එකේ පහළට ගිහිල්ලා තියෙනවා. ඒතර default value එක ඇවිල්ලා අපි බැලුවොත් මට හිතෙන්නේ stretch වෙන්න ඕනේ. මොකද automatically stretch වෙනවා. ඒකට අපි දුන්නොත් flex start දුන්නොත් මේක ඔක්කොම උඩට යනවා. අනිත් එක තමයි center කියලා අපිට දෙන්න පුළුවන්. ඔයාලට පේන items ටික center වෙනවා. අපි බලමු ඊළඟ property එක මොකක්ද කියලා. align content කියන property එක. ඒතකොට මේක demonstrate කරන්න අපිට items ටිකක් වැඩිපුර අවශ්‍ය වෙනවා. මම මේ ටික මේ comment කරපු එක අයින් remove කරගන්න. ඊට පස්සේ අපි මේකේ height එක පොඩ්ඩක් තව වැඩි කරගමු. අපි කියමු 80% කියලා. ඊළඟට මම මේ space around කියන එක දැනට remove කරගන්න. හරි. එතකොට align content. ඒක තමයි අපි ඉගෙන ගන්න යන property එක. ඒකට ඒකේ තියෙනවා flex start දුන්නොත් මේ ඔක්කොම උඩට යනවා. අපි flex end දුන්නොත් අගට යනවා. ඒ වගේම තව කිහිපයක් තියෙනවා ඔයගලන්ට try කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ තමයි අපේ parent element එකට එහෙම නැත්නම් container එකට apply කරන්න පුළුවන් ප්‍රධාන properties. ඊළඟට බලන්න යන්නේ අපේ items වලට එහෙම නැත්නම් children වලට apply කරන්න පුළුවන් properties මොනවද කියලා. පළවෙනි එක තමයි order කියන property එක. මම ආයෙමත් අපේ source code එකට යන්නම්. ගිහිල්ලා මම මෙතන ආයෙමත් මේ items ටිකක් කමෙන්ට් කරගන්න. මොකද ඒකට items වැඩිපුර තිබ්බහම අපිට මේක පැහැදිලි කරන්න අමාරුයි. ඒකට මම මේකේ align items align content කියන එක remove කරගන්නම්. ඊට පස්සේ
අපි දෙමු align items අපි කියමු flex start කියලා. ඒතර ඔක්කොම උඩට යනවා. හරි. දැන් අපි ඉගෙන ගන්න යන්නේ order කියන property එක. මේක අදාළ වෙන්නේ items වලට individually. එතකොට අපි මොකද කරන්න ඕනේ? අපි මේ number 3 තියෙන item එක අපිට මුලට ගන්න ඕනේ කියලා. ඒතර අපි ඒකට apply කරමු තව class එකක්. අපි කියමු 3 කියලා. එතකොට ඊළඟට අපි CSS වලට ගිහිල්ලා දෙමු 3 කියලා. මේ class එකේ තියෙන order එක අපි වෙනස් කරමු. ඒතර default value එක තමයි 0. ඒතර අපි ඒක මුලට ගන්න ඕන නම් අපි දෙන්න ඕනේ -1 කියලා. ඒතර පේනවා number 3 මුලට ඇවිල්ලා තියෙනවා. ඒතර අපි කියමු මේ number 2 එක අගට දාන්න ඕන නම් මොකද කරන්න ඕනේ? අපි ඒකට තව class එකක් add කරගමු 2 කියලා. එතකොට එයාව අගට දාන්න ඕන නම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට එයාගේ order එකට 0 වලට වැඩි අගයක් දෙන්න. දැන් මේක save කරාම මට බලන්න පුළුවන් number 2 අගට ගිහිලා තියෙනවා. හරි. අපි මේක remove කරමු දැන්. අපි බලමු ඊළඟ property මොකක්ද කියලා. align self කියන property එක. ඒතර අපි කියමු මේ items වලින් අපිට එකක් විතරක් පහළට හරි center එකට හරි ගන්න ඕන නම් ඒක අපිට මේ විදිහට කරන්න පුළුවන්. අපි කියමු number 3 කියන එක අපි center එකට ගන්න ඕනේ කියලා. 3 align self අපිට දෙන්න පුළුවන් center කියලා. එතකොට අපේ container එකේ height එකක් අපි දීලා තියෙන හින්දා එයා මැදට එනවා. එතකොට එහෙම නැත්නම් flex n කියලා දුන්නොත් මොකද වෙන්නේ? එයාව පහළටම යනවා. හරි. ඒතර ඊළඟ property එකක් බලමු. ඒ තමයි flex grow කියලා property එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේ items වල අපි width එකක් දීලා නැහැ. මම මේ ටික එමත් remove කළා. මේ flex grow කියන්නේ මොකක් හරි element එකකට expand වෙන්න තියෙන හැකියාව. අපි කියමු මේ number 3 කියන එකට අපි දුන්නොත් flex grow 1 කියලා. මොකද එන්නේ කියලා බලමු. මේක save කරාම ඔයාලට පේනවා ඒක expand වෙලා අර අමතර තිබ්බ ඉඩ අයින් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට තේරෙනවා කියලා මම හිතනවා. ඒ කියන්නේ මොකක් හරි element එකක width එකක් දීලා නැත්නම් flex grow කියලා තිබ්බොත් එයාට පුළුවන් තරම් ඉඩ ගන්නවා අනිත් අයට ඉඩ දුන්නට පස්සේ. ඒතර මේ flex grow වල default එක 0 අපිට දෙන්න පුළුවන් 1 හරි 2 හරි. ඒ කියන්නේ අපි උදාහරණයක් හැටියට number 2 එකකට දුන්නොත් flex grow 2 කියලා එයාට මේ number 3 එකට වැඩි ප්‍රමාණයක් ඉඩ ලබා දෙනවා. ඉතින් ඒ වගේම තියෙනවා flex shrink කියලා property එකක්. ඒ කියන්නේ grow එකේ අනිත් පැත්ත. එතකොට අපි බලන්න යන ඊළඟ property එක තමයි flex basis කියන property එක. මේකෙන් කරන්නේ මොකක් හරි element එකකට අපි width එකක් දෙන්න පුළුවන්. ඉතින් flexbox එක වැඩ කරනකොට ඒගොල්ලෝ කියන්නේ width එක දෙන්න නැතුව අපිට flex basis කියන property එක පාවිච්චි කරන්න කියලා. ඒතර අපි මේ තියෙන elements වලින් අපි අයින් කරමු තව දෙකක්. දැන් අපිට elements 3යි තියෙන්නේ. මම මේ 2 එකට අපි කියමු මේ center එකේ තියෙන element එකට අපිට දෙන්න ඕනේ 60% width එකක්. අපිට මේ විදිහට දෙන්න පුළුවන් එක. flex basis අපි කියමු 60% කියලා. ඒතර ඔයාලට පේනවා එයාට 60% එක width එකක් එයා දෙනවා. ඉතින් මේක depend වෙන්නේ අනිත් elements වලට කොච්චර ඉඩ ගිහිල්ලා තියෙනවද කියන එකෙන්. මොකද සමහර වෙලාවට අනිත් elements වල ගොඩක් text තිබ්බොත් එයාට ඉඩ දීලා තමයි මේ 60% එක ගන්න බලන්නේ. ඒතර මේ properties තුනම එකතු වෙලා ඒ කියන්නේ flex grow, flex shrink සහ flex basis කියන properties තුනම එකතු වෙලා shortcut එකක් තියෙනවා. අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒකේ පළවෙනි එක තමයි flex grow, ඊළඟට flex shrink සහ අන්තිම එක flex basis කියන එක. ඒතර මේ shortcut එක අපිට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි කියන්නේ මේ පළවෙනි item එකට 120ක් අපිට අවශ්‍යයි ඉඩ, දෙවෙනි එකට 160ක්, තුන්වෙනි එකට 120ක් කියලා. එතකොට අපි පළවෙනි එකටත් දෙමු class එකක් 1 කියලා. මේක මම save කරන්නම්. ඊළඟට අපි CSS වල ගිහිල්ලා දෙමු 1. එතකොට flex තමයි ඒකේ property එක. මුලින්ම එනවා grow එක කොච්චරද කියලා flex grow 1, flex shrink අපිට දෙන්න පුළුවන් 1 කියලා. ඊට පස්සේ 20%. එතකොට මේ flex shrink එකේ 1 කියන්නේ එයාට shrink වෙන්න ඉඩ දෙන්න කියලා. grow කියන්නේ grow එකට 1 කියලා දුන්නාම ඒ කියන්නේ ඒකට grow වෙන්නත් ඉඩ දෙන්න කියලා අපි කියනවා. ඒකට අපි
අනිත් එකත් දාගමු 2 එකට අපි කොච්චරද දෙන්න යන්නේ 60ක් 3 එකට අපි දෙනවා 120ක්. දැන් මේක සේව් කරාම අපට පේනවා අපිට අවශ්‍ය විදිහට මේක බෙදිලා තියෙනවා. ඉතින් අපි මේක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ මේකට අපි මොන හරි sample text එකක් දාගමු. අපි කියමු වචන 10ක් විතර text එකක්. දැන් ඔයාලට පේනවා මෙතන අපි flex wrap දීලා තියෙන හින්දා මේක පහලට යනවා. මම මේක අයින් කරන්නම්. flex wrap කියන එක content එකේ තියෙන. දැන් ඔයාලට පේනවා මේකේ ඉඩ බෙදිලා තියෙන විදිය. දැන් මේ text එකට අපිට ගොඩක් ඉඩ යන හින්දා මේක screen එකෙන් පැනලා තියෙනවා. මේක අපි font එක පොඩ්ඩක් පොඩි කරමු. මම කියන්නම් 1M කියලා. හරි. දැන් ඔයාලට පේනවා මේකේ ඉඩ බෙදිලා තියෙන විදිය. අපි මේකේ padding එකත් අඩු කරමු 0.5 කියලා දෙමු බලන්න. හරි. දැන් මේකේ ඔයාලට පේනවා මෙයා පළවෙනි එක 120යි, දෙවෙනි එක 160යි, තුන්වෙනි එක 120යි. දෙවෙනි එකේ height එක වැඩි කරන්න අපිට ඕනනම් දෙන්න පුළුවන්. align items කියන එක stretch කියලා. හරි. ඉතින් මේ තමයි අපි Flexbox එකක දැනගන්න අත්‍යවශ්‍යම properties ටික. ඉතින් මේකේ තියෙන හැම property එකක්ම අපිට නිතරම පාවිච්චි වෙන්නේ නැති හින්දා මතක තියාගන්න ටිකක් අමාරුයි. ඉතින් ඒ නිසා මේ web page එකේ link එක save කරලා තියාගත්තා නම් ඔයගලන්ට අවශ්‍ය වෙලාවට refer කරලා තේරුම් ගන්න ගොඩක් ලේසි. මම ඉස්සරහට තව වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ඉගෙනගත්තු දේවල් පාවිච්චි කරලා සම්පූර්ණ web page එකක් create කරන්නේ කොහොමද කියලා. ඒකම අපි ඊළඟ වීඩියෝ එකේ බලමු. CSS Grid එක use කරලා web page layout arrange කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් ඔයගලන්ට සුබ දවසක්.